guys ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ මෙන්න මේ ලයිට් එක අන්බොක්ස් කරන එක ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් පළවෙනි අන්බොක්සින් වීඩියෝ එකේ ටිකක් වෙනස් විදිහකට ඉතින් වීඩියෝ එක අද channel එකට දානවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, තව කෙනෙක්ට මේ වීඩියෝ එක share කරලා පොඩි support එකක් දෙන්න කියලා. ඉතින් ඉල්ලීමක් කරනවා. හරි ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන ස්ටිකර් එකක් තියෙනවා. ඔයාලට මේ ස්ටිකර් එක මෙන්න මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදිහට මේකේ බටන් තුනක් බලා ගන්න පුළුවන්. පේනවද දන්නේ නැහැ. mod speed, color, එතකොට power. ඉතින් ඔන්න ඒ විදිහට බටන් තුන ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. එතකොට ස්ටෑන්ඩ් එකක් දීලා තියෙනවා මේකේ. මෙන්න මේ විදිහට ඔයාලට මේක හිටව ගන්න පුළුවන්. ඔය විදිහට. හරි. කේබල් එක ගැන කතා කරොත් type C කේබල් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ටිකක් දිගට තියෙනවා. හරි. එතකොට මෙතන ඔයාලට මයික් එක බලා ගන්න පුළුවන්. මයික් එක. ඉතින් අපි මේක කරන්ට් එකට ගහලා බලමු. හරි. ස්ටෑන්ඩ් එකක් දාමු. හරි. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. බැටරියක් නැහැ. ඉතින් ස්ටෑන්ඩ් එක කොහොම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ස්ටෑන්ඩ් එක ගලවගමු. හරි. ඔන්න ඔය විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. අපි මේක power on කරගමු. ඉතින් ඔන්න ඔය විදිහට කතා කරද්දි ඔයාලට පේනවා මේක ඇනිමේෂන් වගේ වෙනවා. හරිද? ඉතින් දැන් මේක අපි වෙනස් කරගමු මේ රටාව. රටාව වෙනස් කරන්න මේ මෙතන මේ mod speed කියන එකෙන් අන්න ඒකට එකපාරක් යපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එක එක ඒවා වෙනස් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඔය අපි දැන් කතා කරද්දි එහෙම නැත්තම් සින්දුවක් වගේ යද්දි ඔයාලට මේක මේ විදිහට එක එක විදිහට ඇනිමේෂන් වෙන්න හදා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. ඉතින් ගොඩක් රටා තියෙනවා. එක එක රටා එක එක විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔය ඒක නම් තනි එක. එතකොට මේකේ කලර් එක වෙනස් කරන්න මේක ඔටෝ කලර් වෙනස් වෙනවා. ඔය ඔටෝ කලර් වෙනස් වෙනවා. මම තව පාරක් බලන්න. ඒක ටිකක් ලයිට් එක අඩුයි වගේ. කියන්නේ එළිය අඩු වැඩි වෙනවා එහෙම. ඔය හරි. මේක ඔන්න ඒ විදිහට. ඉතින් ලයිට් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ රටා එක එක රටා ගොඩක් ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන් වෙනවා.
ඉතින් ඔය එක එක විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඔය විදිහට එක එක විදිහට ඔයාලට රටා බලා ගන්න පුළුවන්. රටා ගොඩාක්. හරි. ඔය දැන් අපි කතා කරද්දි මේකේ පාට වෙනස් වෙනවා. එක එක විදිහට පාට වෙනස් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඔය හරි. ඉතින් මේකේ කලර් එක වෙනස් කර ගන්නවා නම් ඔයාලට මේ කලර් කියන එක බටන් එක උඩ ඔය බලන්න මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට කලර් එක වෙනස් කර ගන්න පුළුවන්. ඔය පාට ගොඩක් තනි පාටක්. ඔය කොළ පාට. ඔන්න ඔය විදිහට ඉතින් ඔයාලට කැමති විදිහකට මේකේ සුදු පාට ආවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ලයිට් එක රුපියල් 1600ක් විතර වුණා ඩිලිවරි එකත් එක්ක. ඩිලිවරි එකත් එක්ක මම හිතන්නේ මට ඩිලිවරි එකට ගියා 200 ගාණක්ද කොහෙද 2000ක් විතර කිට් වෙන්න ගියා කොහොම හරි 200 ගාණක් 249ක් කියන්නේ ඔව් ඒ වගේ ගාණක් කිට් වෙන්න ගියා. ඉතින් අවුලක් නැහැ හොඳට තියෙනවා. මම මේකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් විස්තරත් එක්ක. ඉතින් ඔයාලට එතනින් ගිහිල්ලා අරගන්න පුළුවන් මේ අයිටම් එක රුපියල් ඔන්න විදිහට එක එක පාට ඔය වෙනස් කරගන්න පුළුවන්. ඔය පාට වෙනස් වෙනවා. ඔන්න විදිහට තමයි ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන මේක ඔය සමහර ලයිට් තියෙනවා ඇප්ලිකේෂන් එකකින් පාලනය කරන්න පුළුවන්. ඉතින් මේක එහෙම බෑ. ඉතින් මේක බටන් වලින් පුළුවන් ඇප්ලිකේෂන් එකෙන් මුකුත් කරන්න බෑ. ඉතින් ඒක විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ. ඉතින් මම මේ පළවෙනි අන්බොක්සින් වීඩියෝ එක අඩුපාඩු ඇති. ඉතින් channel එක subscribe කරන්න bell icon එක click කරන්න තව කෙනෙක්ට මේ වීඩියෝ එක දැනගන්න share කරලා මට support එකක් දෙන්න කියලා ඉල්ලනවා. ඉතින් මේ වීඩියෝ එක මම මෙතන ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්.